වෙනද වගේම අදත් පිළිගන්නවා SL Tech Garage YouTube channel එකට. අද අපි බලන්න යන්නේ කොහොමද අපේ laptop එකේ හරි PC එකේ හරි කොහොමද හරියටම වෙලාව හදාගන්නේ කියලා. අපි එහෙනම් යන් කෙලින්ම වීඩියෝ එකට. මුලින්ම ඕගොල්ලන්ගේ PC එකේ හරි lap එකේ හරි screen එකේ වම් අත පැත්තේ පහළම තියෙන මෙන්න මේ Windows mark එක උඩට යන්න. Windows mark එක උඩට ගිහිල්ලා එතන තියෙන මෙන්න මෙතන settings කියලා එකක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. හරි දැන් ඔයගොල්ලන්ට මේ වගේ settings screen එකකට log වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් search කරන්න time time ඊට පස්සේ ඔයගොල්ලෝ search කරාට පස්සේ මෙතන පහළට ගියාම පෙන්නනවා date and time settings කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා පහළට යනකොට මෙතන තියෙනවා time zone කියලා එක. මෙන්න මෙතන වරදින හින්දා තමයි අපේ time එක හැම වෙලේම වෙනස් වෙන්නේ. මම දැන් මේ වීඩියෝ එක කරනකොට වෙලාව 8:13යි. ඊට පස්සේ අපිට පුළුවන් අපේ time zone එක හරියට වෙනස් කරගන්න. දැන් මෙතනින් පහළට යනකොට කොල්ලන්ට තියෙ UTC 5 මාර කියලා එකක්. UTC 5:30. ශ්‍රී ජයවර්ධනපුර. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. හරි. එතකොට ඔයගොල්ලන්ට පේනවා මගේ වීඩියෝ මම කිව්වා ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා 8:13යි කියලා දැන් 8:14යි PM. මෙහෙම තමයි කොහොම හරි වෙලාව වැරදුනොත් හරියටම වෙලාව හදාගන්නේ. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් දැන්මම අපේ YouTube channel එක subscribe කරලා මේ වගේ වැදගත් වීඩියෝ ඉතා කෙටි කාලයකින් ඉගෙන ගන්න. ඊළඟ වීඩියෝ එකේ නැවත හමු වෙමු.